බබි ඔයා පියුමි ස්කින් ගාලාද සුදු පාටට ඉන්නේ? ඈ ඔයා මෙහෙම හැමදාම සුදු පාටට ඉන්නද හදන්නේ? ඔයාට පොඩ්ඩක් කළු පාට වෙන්න බැරිද? ඈ හැමදාම සුදු පාටට ඉන්නද හදන්නේ? ඔයා කොච්චර සුදු පාටට ඉන්න හදන්නේ? ඈ ඔයා කොච්චර සුදු පාටට ඉන්නද හදන්නේ? ඔයා කොහොමද මෙහෙම සුදු පාට වුනේ? ඈ ඔයා මෙච්චර සුදු පාට වුනේ කොහොමද බබේ? ඈ ඔයාට කවුද මෙහෙම සුදු පාටට ඉන්න කියලා දුන්නේ? ඈ බබේ? ඔයාට කවුද සුදු පාටට ඉන්න කියලා දුන්නේ? බබේ ඔයාට කවුද සුදු පාටට ඉන්න කියලා දුන්නේ? ඔයා කළු පාට වෙන්න කැමති නැද්ද? ඈ ඔයා චුට්ටක් කළු පාට වෙන්න කැමති නැද්ද? චුට්ටක් කළු පාට වෙන්න බැරිද අපිට? මෙයාව චුට්ටක් කළු පාට කරන්න බැරිද කාට හරි? මෙන්න මෙයාව චුට්ටක් අපිට කළු පාට කරලා දෙන්න බැරිද? ඔව් එයා ටිකක් සුදු පාට වැඩි. මෙන්න මෙයා සුදු පාට වැඩි. මෙයා චුට්ටක් සුදු පාට වැඩි නේ අපිට නේද?.